මාතර රැස්වීම් වලදී අපි කතා කරා මෙගා ඩීල් ගැන. අපි ගියා අල්ලස් කොමිසමට. ඒ වගේම අපි මහ ජනතාවට දූෂණයෙන් තොර රටක් කියලා තමයි 69 ලක්ෂයක් ඡන්දෙ ගත්තේ. ඒකෝට මේක මහජනය ඇඳවීමක්ද කියන ප්‍රශ්නේ තියෙනවා. ආණ්ඩුවේ මම නියෝජනය කරන මම 69 ලක්ෂයේ മന്ത്രിවරේ. මම මේ වගකීම ඉෂ්ට කරා. නිසා නමුත් මට වෙලාවක් නොදීම ගැන මං කනගාටුයි. ඒක මේ පාර්ලිමේන්තු ප්‍රජාතන්ත්‍රවාදයට හරි කැතයි. කොහොම කඩේ යනවද? කාට එහෙයි එහෙයි කියනවද? මට තේරෙන්නේ නැහැ. සාමාන්‍ය සදාචාරයක් තියෙනවා හිටපු ඇමතිවරුන්ගෙන් අහලා තමයි කතාව දෙ. දැන් මං ඉන්නවනේ 2010 ඉඳලා මේ පාර්ලිමේන්තුවේ. මම ඉල්ලනවා පාර්ලිමේන්තුවේ 225ම කියලා මං කියන්නේ නැහැ. බයි 220කට ආසන්න පිරිසෙන් මට අවස්ථාවක් ලබා දෙන්න කියලා කවුරු හෝ අද දිනේ මට අදහස් දක්වන්න මේ රටේ අන්න අර දූෂණයට එරෙහිව ගෝඨාභය රාජපක්ෂ ගෙනෙද්දී මේ රටට අපි දුන්න පොරොන්දුව තමයි දූෂණය නතර කරන එක. අන්නේ මතය ගෙනියන්න කටයුතු කරන්න අවස්ථාව දෙන්න. මේක බොහොම කැතයි. මේ දිනේ ඇතුළත අපි අවස්ථාවක් සකස් කරලා දෙන්න. ආණ්ඩුපක්ෂයේ මෙතුමාට වෙලාව දෙනවද? අපි උත්සාහ කරලා බලන්න නැත්නම් ඔබතුමා දැන් මට ඉතිරි වචනයක් ඕන. මේ ක්‍රිකට් පාලක මණ්ඩලෙ මෙච්ච දූෂිත ගැන නිතර කතා කරලා තියෙනවා. ඉතින් ඔබතුමා කතා කරන හැටියට ඔබතුමා මේකෙන් තීන්දුවක් ගන්න ඕන. මම ඒක තමයි කතා කරේ. මෙතුමා ආපුවාම කතා කරලා වෙලාවක් වෙන් කරලා දෙන්න කියලා. වෙලාව කරන් දෙනවා. කරන් දෙන්න තමයි උත්සාහ කරන්නේ. අනිවාර්යයෙන්ම වෙලාව කරන් දෙනවද? අවස්ථාවක් ලබා දෙන්න කටයුතු කරන්න. හොඳයි. කලවල වෙන්න එපා. ඒ පිළිබඳව ඔබතුමා කටයුතු කරලා අනිවාර්යයෙන්ම කාලය වෙන් කරලා දෙන්න. බැරි වෙලාවත් රාජ්‍ය පාර්ශ්වයට සුභවාදී ප්‍රතිචාරයක් නොලැබුණොත් අපි සූදානම් විපක්ෂයේ කොටසෙන් රොෂාන් රණසිංහ මැතිතුමාට ඒ අදාළ කාලය ලබා දෙන්න. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.